වීඩියෝ එකෙන් කතා කරන්න. ඉතින් අපිට ඊළඟට එන්න තියෙන සුපිරිම ජූලි මාස බූයා පාස් එක ගැන. ඒ කියන්නේ සීසන් 31 බූයා පාස් එක ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් මං ඔයාලට වීඩියෝ එකට ගිහිල්ලම පෙන්නන්නම් අපිට ඊළඟට එන්න තියෙන සුපිරිම බූයා පාස් එක මොකද්ද කියලා. එතකොට බලා ගන්න පුළුවන් යාළුවෝ ඉතින් අපිට මෙන්න මේ විදිහට තමයි ඉතින් ජූලි මාසේ එන්න තියෙන සුපිරිම බූයා පාස් එක ඩිසයින් වෙන්නේ. එතකොට බලා ගන්න පුළුවන් මේ බූයා පාස් එකේ ලෙවල් 1 එකේදී යාළුවනේ තුන බූයා පාස් එක දාන යාළුවන්ට ඉතින් මේ බූයා පාස් එකේ ෆීමේල් බන්ඩල් එක ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට අමුතු විදිහට ඩිසයින් කරපු ෆීමේල් බන්ඩල් එකක් තමයි මේ බූයා පාස් එකේ තියෙන්නේ. ඉතින් මේකත් ඔයාලට ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් මෙන්න මේ බූයා පාස් එක දැම්මට පස්සේ ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ ඉතින් මෙන්න මේ බූයා පාස් එකේ මේ ෆීමේල් බන්ඩල් එකත් මෙන්න මේ විදිහට යාළුවනේ බිමට පාත් වෙද්දි ඉතින් මෙන්න මේ විදිහේ ඉෆෙක්ට් එකක් එන්න තියෙන මේ බන්ඩල් එකත් එක්ක ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මේ විදිහට. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ බූයා පාස් එකේ ලෙවල් 10 දී යාළුවනේ තියෙන බූයා පාස් එක නොදාන යාළුවන්ට මේ ලූට් බොක්ස් එක ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මේ බූයා පාස් එකේ ලෙවල් 20 දී තියෙන බූයා පාස් එක නොදාන යාළුවන්ට මේ බැනර් එක ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් ලෙවල් 20 දී බූයා පාස් එක දාන යාළුවන්ට මෙන්න මේ වෙහිකල් ස්කින් එක ගන්න පුළුවන්. ඒකත් අමුතු විදිහට ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මේ විදිහට. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ බූයා පාස් එකේ ලෙවල් 30 දී බූයා පාස් එක දාන යාළුවන්ට ඉතින් මෙන්න මේ සර්ෆ් ස්කින් එක ගන්න පුළුවන්. ඉතින් ඒකත් අමුතු විදිහට ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ බූයා පාස් එකේ ලෙවල් 40 දී තියෙන බූයා පාස් එක දාන යාළුවන්ට මෙන්න මේ ග්‍රැනයිට් ස්කින් එක ගන්න පුළුවන්. ඉතින් ඒකත් මෙන්න මේ විදිහට තමයි ඩිසයින් වෙන්නේ යාළුවනේ. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ බූයා පාස් එකේ ලෙවල් 50 දී තියෙන බූයා පාස් එක නොදාන යාළුවන්ට මෙන්න මේ ඇවටර් එක ගන්න පුළුවන්. ඒ වගේම ලෙවල් 50 දී තියෙන බූයා පාස් එක දාන යාළුවන්ට ඉතින් මේ වෙපන් ස්කින් එක ගන්න පුළුවන්. ඒකට බලා ගන්න පුළුවන් මෙන්න මේ AN94 weapon skin එක තමයි අපිට මේ බූයා පාස් එකත් එක්ක පර්මනන්ට් හම්බ වෙන්නේ. ඉතින් මෙන්න මේක රීලෝඩ් ස්පීඩ් 2යි රේන්ජ් එකයි මූව්මන්ට් ස්පීඩ් එකත් තමයි අඩු කරලා තියෙන්නේ. ඉතින් මේ වෙපන් ස්කින් එකත් ඔයාලට ගන්න පුළුවන් මේ බූයා පාස් එක දාලා යාළුවනේ ලෙවල් 50ට අප් කරාට පස්සේ ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ ජූලි බූයා පාස් එකේ ලෙවල් 60 දී තියෙන බූයා පාස් එක දාන යාළුවන්ට ඉතින් මේ පිහියට ස්කින් එක ගන්න පුළුවන්. ඉතින් ඒකත් ඔයාලට මේ විදියට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ බූයා පාස් එකේ ලෙවල් 70 දී තියෙන බූයා පාස් එක නොදාන යාළුවන්ටත් මෙන්න මේ සන්ග්ලාස් දෙක ගන්න පුළුවන්. ඉතින් ඒකත් ලස්සන ඩිසයින් කරලා තියෙන ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් ලෙවල් 70 දී බූයා පාස් එක දාන යාළුවන්ට මෙන්න මේ බෑක් පැක් එක ගන්න පුළුවන්. ඉතින් මේ බෑක් පැක් එක යාළුවනේ මෙන්න මේ විදියට අමුතු විදියට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මේ විදියට. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ බූයා පාස් එකේ ලෙවල් 80 දී යාළුවනේ තියෙන බූයා පාස් එක නොදාන යාළුවන්ට මෙන්න මේ ලූට් බොක්ස් එක ගන්න පුළුවන්. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් අමුතු විදියට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ බූයා පාස් එකේ ලෙවල් 90 දී බූයා පාස් එක දාන යාළුවන්ට ඉතින් මෙන්න මේ බ්ලූ වෝල් ස්කින් එක ගන්න පුළුවන්. ඉතින් ඒකත් අමුතු විදියට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් ඒකත් මෙන්න මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ බූයා පාස් එකේ ලෙවල් 100 දී තියෙන බූයා පාස් එක දාන යාළුවන්ට ඉතින් මේ බූයා පාස් එකේ මේල් බන්ඩල් එක ගන්න පුළුවන්. ඉතින් ඒකත් අමුතු විදියට ඩිසයින් කරපු බන්ඩල් එකක් යාළුවනේ. ඉතින් මෙන්න මේ විදියට තමයි මේ බූයා පාස් එකේ මේල් බන්ඩල් එක ඩිසයින් වෙන්නේ. ඉතින් මේ මේල් බන්ඩල් එකත් එක්කත් යාළුවනේ මෙන්න මේ විදියට බිමට පාත් වෙද්දි ඉතින් මේ විදියට ඉෆෙක්ට් එකක් එන්න තියෙනවා. ඉතින් මෙන්න මේ විදියට මෙන්න මේ බූයා පාස් එක දාලා ලෙවල් 100 අප් කරාට පස්සේ ඔයාලට මේ මේල් බන්ඩල් එකක් ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට තමයි යාළුවනේ ඉතින් අපිට ඊළඟට එන විදියට සුපිරිම බූයා පාස් එක ජූලි බූයා පාස් එක තියෙන්නේ. ඉතින් ඔන්න බූයා පාස් එක එන්න කලින් තමයි ඔයාලට වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන් මේ බූයා පාස් එක දානවද නැද්ද කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න කියලා මතක් කරනවා. ඉතින් මෙන්න මේ විදියට තමයි යාළුවනේ අපිට ඊළඟට එන තියෙන සුපිරිම බූයා පාස් එක තියෙන්නේ. ඉතින් මෙන්න මේක ගැන කියන්න තමයි අද වීඩියෝ එක අරගෙන ආවේ.